අද දවසේ ටොප් ගේනර්ස්ලා බැලුවොත් රූනි අපි ෆස්ට් වීඩියෝ එකේ කතා කරපු 12% අප් අංක එකට ඉන්නවා. හදේරත් almost 12% නැත්නම් 11.2% අප් අංක දෙකට ඉන්නවා. ටොන් කොයින් 4% අප් අංක 3. මේ තුන් දෙනා තමයි ටොප් ගේනර්ස්ලා දවසේ. පසුගිය සතිය බැලුවොත් දින 7ක් ඇතුළත රූනි 50%, 58% අප් වෙනකොට හදේරා Hbar 21% අප් සහ ටොන් කොයින් 20% අප් බව පෙන්වනවා. ඒ අතරේ විශේෂ කාරණාවක් highlight කරනවා නම් රූනි maximum supply එක 500 million වෙනකොට මිලියන 500යි. එතකොට මේක large cap token එකක් විදිහට ගන්න බෑ. මේක medium cap token එකක් විදිහට ගන්න පුළුවන්. small to medium. ඊට පස්සේ හදේරා අංක දෙකට ඉන්න එකේනා 50 billion අරයා 500 million වෙනකොට මෙයා 50 billion බව පේන තියෙනවා. රූනි මේ වගේ මැසිව් පම්ප් එකකට යන්න හේතුවත් ඒකයි. රූනි ලික්විඩිටි පූල්ස් ග්‍රෝ වෙනකොට වගේම ස්ටේකින් වලට තියෙන ඩිමාන්ඩ් එක වැඩි වෙනකොට මේ සියල්ලෙදිම බේස් කරන්සි විදිහට තියෙන නැත්නම් නේටිව් ටෝකන් එක වෙන රූනි ලොක් වීමක් සිද්ධ වෙනවා. ඒකත් එක්කම ප්‍රයිස් එක ඉහළ යනවා. වගේම මේගොල්ලන්ගේ ට්‍රාන්සැක්ෂන් ෆීස් බර්න් වෙනවා. ඉතින් මේ සියල්ල එක්ක මේ 500 මිලියන් පොඩි ගාණක් නිසා අනිකුත් ඒවාත් එක්ක සලකද්දී ප්‍රයිස් පම්ප් වෙන එක සාමාන්‍ය සිද්ධිය. අද දවසේ ටොප් ලූසර්ස්ලා අතරේ බැලුවොත් Pepe down 4%, Injective Protocol 3.6 සහ XDC 2. close to 3%, Optimism 2.7 බව පේන්න තියෙනවා. FDIC කියන්නේ ඇමරිකාවේ රෙගියුලේටර් කෙනෙක්. SEC වගේම ඒගොල්ලෝ කියපු අලුත්ම කතාව තමයි මේ තියෙන්නේ cryptocurrency activities pose a risk to US banking system කියලා FDIC කියනවා. පසුගිය කාලේ ක්‍රිප්ටෝ නෙට්වර්ක් කොලැප්ස් වෙච්ච ගණනාවක් මෙතන සඳහන් වෙනවා. මේවා එක්ක කියනවා ඉදිරියේදී මේ සම්බන්ධයෙන් කටයුතු කරේ නැත්නම් අපේ ට්‍රැඩිෂනල් බැංකින් සිස්ටම් එකකට මේක ප්‍රශ්නයක් විය හැකි බව. පසුගිය කාලේ කඩා වැටි 2022 කඩා වැටිච්ච blockchains networks ecosystem අතර Terraform Labs, BlockFi, Celsius, 3 Arrows Capital and FTX සඳහන් වෙනවා. ඒ වගේම crypto friendly traditional බැංකු දෙකකුත් ඒ අතරේ Silvergate සහ Silicon Valley බැංකු දෙක කඩන් වැටෙනවා. ඉතින් මෙවැනි වාතාවරණයක් ඇමරිකාවේ traditional financial system එකට ලොකු threat එකක් විය හැකි බව තමයි මේ අලුත්ම වාර්තාව කියන්නේ. තව overtaking regulations එන්න උනත් මේක නිසා බැරිකමක් නැහැ. එතනින් එමු අපි compound base කියන්නේ Coinbase එකේ Ethereum layer 2 එක මේ තියෙන්නේ බේස් එක මේ net is now open කියලා උඩින්ම දාලා තිනවා. ඉතින් මම බේස් එක ගැන කතා කරන්න හේතුව බේස් එකට තව පාර්ට්නර්ෂිප් එකක් නැත්නම් සම්බන්ධ වෙනවා තව ප්‍රොජෙක්ට් එකක්. ඒ තමයි compound becomes latest DeFi protocol to go live on base. මේක මම හිතන්නේ Ethereum layer 2 එක වන බේස් එක සම්බන්ධ වෙනවා අද සිට. මෙහර users ලට පුළුවන් වෙනවා coin Ethereum සහ Coinbase wrapped staked ether use කරලා borrow කරන්න අලුතෙන්ම bridge කරපු base එකේ අලුතෙන්ම bridge කරපු stable coin එක වන USDC ඒකේ නම USDC BC borrow කිරීමේ හැකියාව තියෙන බව සඳහන් වෙනවා. අනිත් news එක තමයි sushi shop එකේ head chef Jard Gray confirm කරලා තිනවා අපිත් base එකට ළඟදී වෙනවා කියලා. ඒ කියන්නේ Coinbase එකට සම්බන්ධ වෙන ඊළඟ network එක තමයි sushi shop බවත් ඒ වාර්තාවෙම සඳහන් වෙනවා. base ගැන watch එකේ ඉන්න base එකේ ගොඩක් දේවල් සිද්ධ වෙනවා. ඉතින් මේක back කරන්නේ Coinbase ඇමරිකාවේ තියෙන ලොකුම crypto exchange එක. ඒ වගේම Coinbase ගැන කතා කරද්දී තවත් අලුත් තොරතුරක් තිබ්බා. මේ තියෙන්නේ ඒ තොරතුර මේක ගත්තම කැනඩාවටයි විශේෂ වන්නේ. කැනඩාවේ Coinbase මගේ account එක මම හිතන්නේ අවුරුදු 8ක් විතර පරණ account එකක්. මේ මෑතකදී මගේ account එක lock කරලා තිබ්බා මම KYC කරන්න පරක් වෙලා. ඒකසෙතත් Coinbase ඔන්න දැන් කැනඩාවට කියන්නේ කැනඩාවෙන් crypto exchanges අයින් වෙද්දි Binance, ByBit වගේ අයින් වෙද්දි Coinbase කැනඩාවෙන් අයින් වෙනවා වෙනුවට Coinbase කැනඩාවේ official launch එකක් සිද්ධ වෙන විදිහ බව සඳහන් වෙනවා. ඒක වෙන්නේ අලුත්ම regulations වලට එකඟව කටයුතු කරන්න Coinbase එකඟ වෙනවා. ඒකම දැන් Canadian users ලට පුළුවන් වෙනවා කෙලින්ම බැංකුවෙන් නැත්නම් මොබයිල් ෆෝන් එකේ
තියෙන ඩවුන්ලෝඩ් කරලා තියෙන බැංකුව ඔය බැංක් එකේට සම්බන්ධ බැංකුවේ ඇප් එකෙන් ලොග් වෙලා ඔයාගේ චෙකින් account එකෙන් නැත්නම් ඩෙබිට් කාඩ් එක කියලා සම්බන්ධ account එකේ තියෙන normal ඔයාගේ checking account එකෙන් interact transfer එකක් direct Coinbase එකට දාන්න පුළුවන් තත්ත්වයට දැන් ඇවිත් තියෙන බව සඳහන් වෙනවා. ඉතින් Coinbase එකට log වුණාමත් ඒගොල්ලෝ කියනවා දැන් interact transfers available කියලා කැනඩාවේ users-ලාට. ඉතින් මේක හොඳ තත්ත්වයක්. ගොඩක් exchanges කැනඩාවේ යද්දි Coinbase වඩා ස්ථාවරව කැනඩාවේ settle වෙන්න උත්සාහ කරපු බව. මේක ගොඩක්ම ඇමරිකාවේ push එක උතුරු ඇමරිකාවේ deep බහින්න අපි අදහස් කරන්නේ කැනඩාවේ බව Coinbase සඳහන් කරලා තිබ්බා. ඊළඟට අපි Hbar ගැන කතා කරන්නේ. ඉතින් Hbar chart එක Hbar මේවර bottom එක මේවර lowest level එක reach කරේ 7.3. ඊට පස්සේ second higher low එක 7 almost 4. මේ වෙනකොට 7 close to 8 cents කියලා දැන් 7ට drop වෙලා තිනවා. මේක Hbar සම්බන්ධයෙන් මම කලින් අප්ඩේට් එකකුත් දුන්නා. ඔයා ඒක ගැන බෝධින් හිටියක් දන්නේ නැහැ. මම Twitter එකේ මම කොහොම නිරන්තරයෙන් මම අප්ඩේට් කරනවා කියලා මේ තින්නේ මම අද 15 ඊයේ දවසේ අප්ඩේට් කරපු Hbar සම්බන්ධ අප්ඩේට් කරපු post එක. Hbar partnerships ගණනාවක් දැම්ම. එකක් තමයි South Korean multinational automakers ලවන Hyundai සහ Kia එක partnership එකක් දැම්ම. ඊට පස්සේ global payments giant Mastercard එක partnership එකක් දැම්ම. දැන් අලුත්ම partnership තමයි Federal Reserve එකේ FedNow කියන program එකට partnership එකක් දැම්ම. Drop කියන ආයතනයේ Drop Inc. එතකොට Drop Inc කියන්නේ Hbar ගේම කැලක්. Hbar powered platform එකක් විදිහට තමයි Drop Inc කියන්නේ. ඉතින් මේක නිසා මාකට් එකේ Hbar සම්බන්ධ ලොකු excitement එකක් ආවේ. ඒ නිසාම මේ FedNow program එකත් එක්කම price pump වීම සිද්ධ වුණා. අද දවසේ බැලුවත් මේ මොහොතේ බැලුවත් Hbar top gainers-ලා අතරේ අදටත් දැනටත් අංක දෙකට ඉන්න perform කරන altcoin එකක් මේ තින්නේ ඒ chart එක. ඉතින් Hbar අපි කාලෙදම කිව්වා watch එකේ ඉන්න අවශ්‍ය network එකක් බව. ඉතින් දැනටත් watch එකේ ඉන්න එක වටනවා. මේ levels උනත් තාම ගොඩක් ඉහළ ගියපු levels නෙවෙයි. long term සම්බන්ධ වෙනවා නම් ඒ මතක තියාගන්න මේ channel එක කතා කරන්නේ education contents මම නෑ financial advice නෙවෙයි. මම කොතනකවත් financial advice දෙන්නත් මම qualified නෑ. Patreon එකේ කරත් අපි trade කරන්නේ share කරන එක post එක මගේ thought process එක මිසක් financial advice නෙවෙයි. ඒකට license holder කෙනෙක් අවශ්‍යයි. මේ chart එක අමුතු chart එක. මේක bitcoin chart එකක් right. මේක bitcoin වම් පැත්තේ තියෙන chart එක ඇවිල්ලා 2018 19 chart එක. ඒ bear market එකේ market එක කඩන් වැටෙනවා. ඉතින් මේ first leg එක mid market top එක ඊට පස්සේ first leg එක කඩන් වැටෙනවා. ඊට පස්සේ නැවත pump වෙලා second leg එක tight consolidation එකක් මේ wedge pattern එක. ඊට පස්සේ wedge breakdown එක සිද්ධ වුණා. මේක 6600 තිබ්බ price එක 3300 දක්වාම drop වුණා. 50% drop වීමක් සිද්ධ වුණා. මේක 2019 තමයි කඩන් වැටුනේ. දකුණු පැත්තේ තියෙන chart එකේ ඔයාලට පේනවා උඩ කෙළවර top එක අර first chart එකේ වගේම first leg break එක පහළට ඊට පස්සේ pump වුණා. ඊට පස්සේ tight consolidation එකක් අර ත්‍රිකෝණයේ first chart එකේ තියෙන එවැනිම tight consolidation එක. එතනින් technically මේ පල්ලෙහාට කඩා වැටෙන continuation breakdown එක සිද්ධ විය යුතුයි. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි මේක 2023 bitcoin chart එක. දැන් ඔයා බලන්න මේක කොහොමද bitcoin chart එක වෙන්නේ කියලා. මේක ඇවිල්ලා bitcoin වල උඩ යට හරවපු chart එක inverted chart එක. එතකොට බැරි වෙලා හරි මෙතනින් මේ breakdown වුණොත් මේ 29442 level එක තමයි මේ ඉර. එතනින් break වුණොත් price එක 42000 46000 range එකට යා හැකි බව තමයි මේ 2018 19 chart එකේ ඔළුවෙන් අල්ලලා අනිත් පැත්තට හිටවපුවන් chart එක තමයි මේ දැන් bitcoin chart එක. ඒතකොට technically මේ move එක මෙතනින් break විය යුතුයි කියන එක තමයි max ගේ argument එක. ඉතින් ලස්සන analysis එකක්. මේක වෙන්න ඕන තරම් අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ bitcoin price එක 30 සිට 46 දක්වා pump වීමේ potential එකක් තියෙනවා යනවා. Matthew Hyland ගේ bitcoin chart එක දෙමු. මේ පේන්නේ bitcoin 1 month chart එක. Matthew Hyland කියනවා මේ යන විදිහට ගියොත් Bollinger Bands වල monthly Bollinger Bands වල tightest levels reach කරාවි කියලා සෙප්ටැම්බර් වගේ වෙනකොට. එතකොට දැන් අපි අගෝස්තු තව සති දෙකයි සෙප්ටැම්බර් වලට මේ volatility එක pick up උනේ නැත්තම් Bollinger Band වල tightest level මේ පහළ තියෙන indicator එක ඔයාලට පේනවා. ඒකේ lowest levels වලට ඉදිරියේදී reach කිරීමේ හැකියාව තියෙන බව තමයි මේ අනුව මැට්ගේ අදහස.
මාකට් වලට ඩිරෙක්ෂන් එකක් නැති එක මේ සයිඩ්වේස් මූව් වෙන එක අපිටත් හරි කරදරයක්. මෙවැනි නිද්‍රාශීලී මාකට්ස් වලදී ඩේ ට්‍රේඩ් කිරීමේ ලොකු අපහසුතාවයක් තියෙනවා. ඉතින් ඒකෙන් අපිත් පීඩා විඳිනවා. ඒක කෙසේ වෙතත් මාකට් එකට ඩිරෙක්ෂන් එකක් ගේන්නේ බිට්කොයින් වල ඩිරෙක්ෂන් එකක් අවශ්‍යයි. ඔයාලට පේනවා බිට්කොයින් ඩොලර් 200ට සීමා වෙලා 29300 සහ 29500 අතර දවස් 5ක් තිස්සේ යනවා කිව්වම හිතා ගන්න පුළුවන් මොන තරම් ලෝවර් ලෙවල් එකක වොලටිලිටි එකක්ද තියෙන්නේ මාකට් එකේ, මොන තරම් ඇල්මරුණ ස්වභාවයක්ද තියෙන්නේ කියලා. බිට්කොයින් තමයි මේ සියල්ල ලීඩ් කරන්නේ. බිට්කොයින් එක තැන වැටුණ ගමන් සියල්ල එක තැන ඇද වැටි ඇති බව තමයි පේන්න තියෙන්නේ. Cardano සම්බන්ධ sentiment chart එකක් තියෙනවා. Cardano is seeing continued accumulation from sharks and whales on chain transaction volume keeps rising. මේක මම නැවත පෙන්නන්නේ මේක සත්‍යයකට කලින් sentiment chart එකක්. මේකේ පෙන්නනවා ඒඩා ලක්ෂ 10 million wallets දිගින් දිගටම ඒඩා එකතු කරන බව. ඒ වගේම එක ළඟ සතිවල back to back weeks with over 67 billion in ADA transaction volume, highest since September 2021. 2021 levels වලින් පස්සේ ආපු highest level මේ ජූලි අගෝස්තු මාසේ reach කර බව volumes වල ADA 729ට වැටෙනකොට මේ තියෙන chart එක අද අතරම 728යි. ඉතින් මේ levels accumulate කරන හොඳ levels බව whales ලා බලන් ඉන්න අයට whales ලා දකින්න බව නම් පේන්න තියෙනවා. ඉතින් ආයමත් break down එකක් සිද්ධ වෙන්නත් සූදානම් බවකුත් පේන්න තියෙනවා. ඒ කෙසේ වෙතත් මේ price range එක මේ 728 723 ඒ කියන්නේ මෙන්න මේ 7.5ක විතර range එක මේක whale accumulation area එකක්. whales ලා තදින්ම interest එකක් පෙන්වන area එකක්. ඉතින් මෙතන ඉඳලා previous all time high එකට බැලුවොත් මෙතන ඉඳලා යම් දිනක මේක previous all time high එකට ගියොත් 10x gain එකක්. ඉතින් මේක Cardano සම්බන්ධ විශේෂ අවධානයක් යොමු කරන්න කියන එක විතරක් මම ඔයාලට කියන්න. තව ටිකක් ස්ටඩි කරලා බලන්න. මගේ පුද්ගලික විශේෂ කැමැත්තක් Cardano සහ Ripple සම්බන්ධයෙන් තියෙන බව මතක තියාගන්න. එhmenan වීඩියෝ එක අමාරු කරන අදවසේ ප්‍රොඩියුස් දෙන වීඩියෝස් දෙකක් තියෙනවා. channel එක subscribe කරලා help කරන්න, community එක grow කරන්න. අපිට 60000 reach කිරීමට ඔයාගේ help අවශ්‍යමයි. thank you සම්බන්ධ වෙන්න හැම දිනාටම. likes දාන්න, comments දාන්න, subscribe කරපු හැමෝටම thank you. videos බලන්න ආපු ඔයාලා හැමෝටම thank you. ඉතින් යමින් ගමන් subscribe කරලා help කරන්න මතක කරන්න එපා. වගේම Twitter page එකට සම්බන්ධ වෙන්න. Twitter එකේ swing trade opportunities මම share කරනවා. එතනින් ඔයාලට එන්න පුළුවන් daily මේක කරන්න. swing trades තියෙනවා, වගේම day trade තියෙනවා. මේවා අපි හැල හැප්පෙන හැටි, අපි loss වෙන හැටි, අපි win කරන හැටි, profit කරන හැටි මේ සියල්ල experience කරන්න පුළුවන් ඔයාලට. එන්න Patreon එකට links තියෙනවා YouTube video description box එකේ. එhmenan වීඩියෝ එක හමාර කරනවා. හැමෝම ආයමත් අලුත් වීඩියෝ එකක් සුවදාසක්.